ආයිබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයාලා හැමෝටම. අද ඔයගොල්ලන්ට රසම රස ඊසි චිකන් ෆිලේ එකක් ගෙදර හදාගන්න විදිය තමයි අරගෙන ආවේ. චිකන් මෙන්න මේ විදියට හොඳටම තුනියට පෙති කපා ගන්න ඕන කටු නැති චිකන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට ලුණු, ගම්මිරිස්, සුදු ලුණු පවුඩර් එක තමයි මම ගත්තේ. ඔයාලට සුදු ලුණු ගාලා වුණත් එකතු කරගන්න පුළුවන්. මේක හොඳින් මේ විදියට මික්ස් කරලා විනාඩි 30ක් පැත්තකින් තියාගන්න. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා බිත්තර මිශ්‍රණයක්, ඒ වගේම පාම් පිටි ටිකක් සහ බ්‍රෙඩ් කොම්ස් එහෙම නැතිනම් බිස්කට් පවුඩර් එක අවශ්‍ය වෙනවා. බිස්කට් කුඩු එක. ඔයාලට බිස්කට් කුඩු ගෙදර උනත් හදා ගන්න පුළුවන්. බිත්තර ටික මේ විදියට හොඳින් මේ විදියට ගහ ගන්න ඕනේ. බීට් එක ඔයාලට මේ වගේ වික්ස් එකකින් එහෙම නැතිනම් ගෑරුප්පුවකින් හැන්දකින් ඔයාලා කැමති විදියකට මේක හොඳින් මිශ්‍රණය වතුර වගේ වෙනකන් කලවම් කරගන්න. මේ තියෙන්නේ බිස්කට් කුඩු එක තමයි. ග්‍රෑම්ස් 50ක් විතර ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම එකතු කරගන්න. මදි වුණොත් ටිකෙන් ටික එකතු කරගන්න. පාම් පිටිත් මෙතන ග්‍රෑම්ස් 50ක් තියෙනවා. මේ විදියට භාජන තුනක වෙන වෙනම බිත්තර සහ පාම් පිටි බිස්කට් කුඩු අවශ්‍ය වෙනවා. ඉස්සෙල්ලාම අපි හදාගත්තු චිකන් මේ විදියට විනාඩි 30කට පස්සේ පාම් පිටි වල තමයි පළවෙනියටම මික්ස් කරන්නේ. ඊළඟට බිත්තර මිශ්‍රණය මේ විදියට පොඟව ගන්නවා. ඊළඟට අපිට බිස්කට් කුඩු පවුඩර් එකේ එහෙම නැතිනම් බ්‍රෙඩ් කොම්ස් වල මේක තවර ගන්නවා හොඳින් දෙපැත්ත. මේ දෙක මේ සාරුව වැහෙන විදියට හොඳින් තවර ගන්න ඕනේ. මෙන්න මේ විදියට. හරිම ලේසි. ඉතින් ඕනම කෙනෙකුට මේක හදන්න පුළුවන්. හරිම රසයි. කඩෙන් ගේනවට වඩා ඇත්තටම ගොඩාක්ම රසයි. හොඳ ක්වොලිටි මතාම් වලින් ගෙනල්ලා අපි ගෙදර කනවා. ඒ උනට ඊට වඩා ගොඩාක් රසයි මේ රෙසිපි එක. ඒ වගේම පිරිසිදුයි. අඩු වියදමකින් ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන්. ගොඩක්ම වැදගත් වෙනවා. ඊට පස්සේ මම මේක ඩීප්‍රෙසර් එකේ තියනවා. ඒ කියන්නේ අධි ශීතකරණයේ තියනවා. තියනකොට මම ඉස්සෙල්ලාම බොක්ස් එකට එකක් අඩු කරලා ඊට පස්සේ මේ විදියට ඔයිල් පේපර් එකින් එකට වෙන වෙනම තියනවා. චිකන් ඔක්කොම මේ විදියට ඉස්සෙල්ලාම පාම් පිටි, ඊළඟට බිත්තර, ඊළඟට බ්‍රෙඩ් කොම්ස් මේ විදියට තවර ගන්න. තවරගෙන ඔයාලා කැමති විදියකට අධි ශීතකරණයේ අසුර ගන්න. එක පිට එක තියන්න එපා. අනිවාර්යයෙන්ම මේ විදියට කොලයක් එකතු කරන්න, ඔයිල් කොලයක්. ඉතින් ඔයගොල්ලන්ට ඒක ගොඩක්ම ලේසි. ලස්සනට ගන්න පුළුවන්. වීඩියෝ එක අවසානයේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේක බැදගන්නේ කොහොමද කියලා. ඩීප්‍රෙසර් එකෙන් ගත්තට පස්සේ කොහොමද තියෙන්නේ කියලා ඔයගොල්ලන්ට වීඩියෝ එක අවසානයේ බලා ගන්න පුළුවන්. ගොඩක්ම තුනියට තමයි මේ චිකන් කපාගෙන තියෙන්නේ. ඉතින් ගොඩක් මහතට කපා ගන්න එපා. පුළුවන් තරම් උපරිමේ තුනියට කපා ගන්න. එතකොට අපිට මේක අඩු ගින්දරේ බැද ගන්න පුළුවන්. හරිම රසට ලස්සනට. විශේෂයෙන්ම මම ඔයාලට මතක් කරන්න ඕන මේක බදිනකොට අඩු ගින්දරේ ඔයගොල්ලන්ගේ පෑන් එක ගොඩක් ඝනකම නැති එකක් නම් යටින් තැටියක් තියලා බැද ගන්න. ඝනකම පෑන් එකක් නම් ඔයගොල්ලන්ට තැටියක් තියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉක්මනට රත් වෙලා කර වෙන්නේ නැහැ. ඉතින් උයන එකෙත් උයනකට ක්‍රම තියෙනවා. ඒක සීරුවට කරගන්න ඕනේ. නැත්නම් බත උනත් අපි උයනකොට යටින් තැටියක් තියෙනවා. මම මේ තැටිය ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ගොඩක්ම ලංකාවේ අය මේක අනුගමනය කරනවා. අඩුයි මේ තැටිය තියෙන ක්‍රමය. අපි ගෑස් ලිපේ, දර ලිපේ කොහොම ඉවුවත් බත ගානට උයා ගන්න යටින් තැටියක් තියන්න ඕන. අන්නේ තැටිය තමයි මම මේකට ඔයාලට පෙන්නන්නේ. ඔන්න මේ විදියට සියලුම දේ අපි ප්‍රෙසර් එකේ දැන් හදාගෙන ඉවරයි තියෙනවා. ඊළඟ දවසේ තමයි මම මේක ආයේ බදින්නේ. අන්න ඔය විදියට තමයි ඊළඟ දවසේ අපිට චිකන් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. මම මේකෙන් එකක් දැන් ඔයගොල්ලන්ට බැදලා කාලම පෙන්නන්නම්. කොහොමද කියලා. හරිම රසයි. දැන් මේක හොඳටම ගල් වෙලා වගේ තියෙනවා. ස්ටෝන් අයිස්. ඉතින් අපිට මේ පේනව නේද? ගලව ගන්න හරිම පහසුයි. දැන් මේක ඔයගොල්ලන්ට පොලිටින් බෑග් එක ෆ්‍රෝසන් බෑග් තියෙනවා. ඒ බෑග් වල වුණත් ඔයගොල්ලන්ට මේවා අඩුක් කරලා ලස්සනට තියාගන්න පුළුවන්. මේ බොක්ස් එකේම තියන්න අවශ්‍ය වෙන්නේත් නැහැ. මේ විදියට හැම එකක්ම ගලවලා ලස්සනට පිළිවෙලට අරගන්න පුළුවන්. දැන් අපි මේක බැදගමු. ඉතින් ඔයාලා දැක්කා කඩෙන් ගෙනාපුවා වගේම ඊටත් වඩා ලස්සනට පිළිවෙලට තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා මේවා ලංකාවේ ඉතාම අධික මිලක්. ඔයාලට චිකන් අරගෙන මේ චූටි දේවල් ටිකක් අරන් ගෙදර අයට රසට කණ්ඩ හදලා දෙන්න පුළුවන්. මෙන්න මේක තමයි ඔයාලට පෙන්නුව තැටිය. ඉතින් මේ පෑන් එක ගොඩක් ඝනකම එකක්. මම ඔයාලට පෙන්වන්න ඕන නිසා අරගෙන ආවේ. ඒක නිසා මම ඒක අයින් කරනවා. ඔයාලට සාමාන්‍ය ගොඩක් ඝනකම පෑන් හම්බ වෙන්නේ නැහැ. මෙන්න මේක තමයි අනිවාර්යෙන් මම මේක ලංකාවට ගෙනියන්නත් ගත්තා. ලංකාවේ ටිකක් හොයාගන්න අමාරුයි. මං හිතන්නේ කඩවල් වල
ඔයාලා try කරලා බලන්න. ඒ වගේ එකක් අරන් ගෙදර අනිවාර්යෙන් තියාගන්න. ඕනම cooking කෙනෙකුට අවශ්‍ය වෙනවා කාන්තාවකට බත් ටික ගානට උයා ගන්න. ඉතින් ඒ වගේම කෑම හදනකොට මෙන්න මේ වගේ රසට හදාගන්න පුළුවන්. ඔන්න දැන් බැදගෙන ඉවරයි. දෙපැත්ත බැදගත්ත කර වෙන්නේ නැතුව ලස්සනට. ඒ පෑන් එක ටිකක් ඝනකම එකක්. ඒක නිසා මම තැටි අයින් කරා. ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන නිසා තමයි තිබ්බේ. ඊට පස්සේ කෙචප් සෝස් එහෙම නැතිනම් බාබිකියු සෝස් මේ තියෙන බාබිකියු සෝස් මේකත් එක්කලා තමයි රස බලන්නේ. ගොඩාක්ම රසයි. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න මගේ channel එක. ඔන්න ඉතින් මම රස බලන්නයි යන්නේ. හරිම රසට තියෙනවා. සුදු ලුණු රසත් එක්ක එනකොට ගොඩාක්ම රසයි. ක්‍රන්චි ගතියටත් තියෙනවා. හරිම රසයි. Thank you for watching my video. God bless all my friends. See you next video.